අද අපි කතා කරන්නේ හය ශ්‍රේණිය පළමු පාඩම වන වෘත්ත පාඩමේ වෘත්තාකාර හැඩය ඇති දෑ හඳුනා ගැනීමට. දැන් අපි බලමු මොනවද වෘත්තාකාර හැඩය තියෙන දේවල් කියලා. වෘත්තයක් කියන්නේ සරල සංයුත වක්‍ර හැඩයකට. ඒ අනුව CD තැටියත් වෘත්තාකාර හැඩයක් ගෙන තියෙන්නේ. ඔරලෝසුවේ ද වෘත්තාකාර හැඩයක් සහිත වස්තුවකි. බෝතල් මූඩි ද වෘත්තාකාර හැඩයකින් යුක්ත වෙනවා. මුදුවේ ද වෘත්තාකාර හැඩයක් අපට දක්නට ලැබෙනවා. තව බොත්තම් ද සරල සංයුත වක්‍ර හැඩයක් අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ වෘත්තාකාර හැඩයක් ගෙන තියෙන්නේ. ඒ වගේම කාසි ද වෘත්තාකාර හැඩයක් ගෙන තියෙන්නේ.